ඉදං හෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං හෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු. යත්ථා වාරි වහා පුරා පරිපූරෙන්ති සාසනං ඒවමේව ඊතෝ දින්නං පේතානං උපකප්පති. පුන්නමේ උදකං වට්ටං යත්ථා නින්නං පවත්තති ඒවමේව ඊතෝ දින්නං පේතානං උපකප්පති. ඉච්ඡිතං පත්ථිතං තුය්හං ඛිප්පමේව සමිජ්ජතු සබ්බේ පූරෙන්තු තිත්ත සංකප්පා ඡන්දෝ පන්න රසෝ යත්ථා. සිදු කරගත්තා වූ පින් අප ආරක්ෂා කරන, ලෝකය ආරක්ෂා කරන, ශාසනය ආරක්ෂා කරන සියලු දෙවි දේවතාවුන් වහන්සේලාටත් සත්වයන්ටත් භූතයන්ටත් අනුමෝදන් වේවා. ඔබේ අපේ ඉෂ්ට දේවතාවුන් වහන්සේලා මේ භූමියට අධිග්‍රහ දෙවි දේවතාවුන් වහන්සේලා, ඒ වගේම ගම්භාර පළාත් භාර දේවතාවුන් වහන්සේලා, සතරවරම් මේ මහරජාණන් වහන්සේලා ප්‍රධාන සියලු දෙවි දේවතාවුන් වහන්සේලාටත් මේ පින් අනුමෝදන් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. අවසාන වශයෙන් මේ දානය පූජා කිරීම සඳහා තමන්ගේ කාලය, ධනය, ශ්‍රමය කැප කළ.